පොළොන්නරුව දිස්ත්‍රික්කයේ තියෙන කාලගුණයත් එක්ක මල් වගා සුරතල් මත්ස්‍ය වගාව වැනි දේවල් වැඩි කළා ගොවි ජනතාවගේ ආදායම් වැඩි කරලා දෙන ආර්ථික වශයෙන් නැගිට ඕන වැඩපිළිවෙල ලෝකෙම අද වර්ෂාව අර්බුදයක් ඒ නිසා තමයි ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා දිගින් දිගටම පැල සිටුවීමේ වැඩසටහන් එතුමා මේ රටේ ජනාධිපතිවරයා පෙරවින්දරම ඒ වැඩසටහන් ටික ගෙනිච්චේ මේ මහවැලි ජලපද්ධතිය තමයි මුළු රටේම ජලය ලබා දීමේ ප්‍රධාන ධාරාව ජලය ටික කළමනාකරණය කරලා ජනතාව දැනුවත් කර තමන්ට තියෙන භූමි ප්‍රමාණය අස්වැන්න වැඩි කරන්නේ කොහොමද ඊට අමතරව ඒ ප්‍රදේශවල ජනතාවගේ ආර්ථිකය නගා සිටවන තව සොයන් රැකියා උත්පාදන කි වැඩසටහන් රාශියක් කරන්න බලාපොරොත්තු වෙනවා මිරිදිය මත්ස්‍ය කර්මාන්තය තුළට ඒ වගාව බෝ කිරීමත් වැඩි වැඩියෙන් කරලා ඒ අයගේ ආර්ථිකය ගොඩනගන්න කඩිනම් වැඩපිළිවෙළක් විදියට බලාපොරොත්තු වෙනවා.